ඇලා කියන්නේ තනිකර කයිච ආණ්ඩුවක්. හරිද බං? ඇලා ඇවිල්ලා මනුස්සයන්ව අඳුරන්නේ නෑ. ඒ කියන්නේ මේ තනිකර සර්පයෙක්. ඇත්තටම කියන්නේ මං නම් පේන්න බැරි කැරි ගෝතයෙක්. ඔය කොල්ලන්ට කැරි වැඩ කරන ආතල් වලට පෙරේත කැරිම පොන්නේක්. මම හලලා තියෙන්නේ. හරිද මල්ලි? මම ඒ වගේ ගෝතයෙක් නෙමෙයි. මොකද ආශ්‍රය කරන උන් දන්නවා. සින්දු කරාට මල්ලි, සින්දු කරාට එයාට කරන්න පුළුවන් පකවත් නෑ. ඇලා තනිකර කයිච ආණ්ඩු වැඩ කරන්නේ. එකට කාලා බීලා ගෙවල් වලට ඇවිල්ලා පුකේ අරින්න පුළුවන් නම් ඒත් කරන කැරියෙක් තමයි. ඒ කියන්නේ ආතල් වලට එච්චර පෙරේතයි මල්ලි. මම තව දවස් දෙකක් බලලා හරි නෑනේ මල්ලි. අපි දෙන්න එකට ඉඳන් සින්දු කරලා මම එහෙම පෝස්ට් එකක් දාන එක හරි නෑනේ. මේ වෙන වැඩත් එක්ක ඇලා මේ හුත්තේ පකේ සමාජයක් තියෙන එක නෙමෙයි බං. අර හාමිනේ සින්දුව කරපු කමට කාලයක් තිබ්බ හින්දා මං සෙනික මේවා කරලා වීඩියෝ එක කරගත්තේ. ඔය රැප් සීන් එකේ තනිකර හැන්ද තියෙන මගේ අතේ ඔය පකයට කරන්න පුළුවන් පකවත් නෑ. මීට කලින් එයා හොඳ ගුටියක් කෑවා. මගේ බඩු කියලා ලුණු දීලා මගේ මේ ශිරාගේ බඩු බං පිස්සුද බං කියද්දි කොල්ල විශ්වාස කරනවා. මගේ නම කියද්දි විශ්වාස කරනවා මල්ලි. හරිද? මගේ නම කියපුවම ඕ මට ශිරාගෙන කියලා ඉවරලා අරගෙන යද්දි ලුණු. ඊට පස්සේ එයාලා එහෙන් සෙට් කරලා හොඳ පෝරියල් මෙයාට හම්බුණා ඔළුවේ මැවුම් 6-7ක්ම දාන්න. ඒවා ඔය අමතක වෙලා තමයි ආයේ ඔය වට වන්දනාවේ යන්නේ. කැරි වැඩම තමයි කරන්නේ. තනිකර කෙලේ ගුණයක් නැති කයි චාණ්ඩුව ගෝතයෝ ගෝතයා කියන්නේ මල්ලි හිරගෙදර පුක දෙන එකාටනේ. ඊට හපන් ගෝතයෙක් තමයි මූ. ඇත්තම කතාව. තමුසේ මේ වොයිස් දැම්මත් ඇලාට නෙමෙයි ඕන පකෙක්ට පෙන්නුවට ඇලාගේ ඇත්ත කතාව මේක තමයි. අහන ඕන කෙට්ට කියන්නේ මං එච්චර තමයි. පාතාලේ අම්මගේ පාතාලේ අද ගෑණිට කෝල් එක ගහලා කිව්වේ මෙච්චරයි. අදාළ මනුස්සයා දවස් දෙකක් ඇතුළත උඹේ ඇඳුම් ගලවලා දානවා වීඩියෝ එක, පුළුවන් නම් නවත්තපන් නැත්තම් අයින් කරපන් කියලා විනාඩි දෙකයි පකේ පාතාලේ අයින් කරා වීඩියෝ එක. අයින් කරලා පොලිසියටත් කියලා ගිහිල්ලා මේ මේමයි මේ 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 පුද්ගලයා මේ කිව්වා කියලා, මේම මේම වයිට් මේම කරනවා කිව්වා කියලා. අම්මට උකන්න මේමනේ හින්දි සිනමා නෙමේනේ, ශාරුක් ඛාන් මේ අර අභිෂේක් බච්චන් නෙමේනේ, දොරවල් කඩාන මේ යන්න ගහන්න බං මේ උඩින් සික් වෙන්න නේ. ඒකනේ ඇත්ත කතාව. ඕක මේ දකින මේ හෙන්චයියෝ පෙන්චයියෝ ඔය අර ජේලා මේ ජේලා අම්මට අඩෝ රුපියල් 100 200 හිඟා කන කැරියෝ. කොහොමද අර ගෝතයාගේ නිකන් මේ දාන ලොකු සීන් එක මල්ලි? ආ ඕක ඔය වගේම තමයි කයි චාණ්ඩු අර කොල්ලන්ට බයිනවා මේ 100 200 හිඟා කන කැරියෝ. ඌට බයින්නේ මේ 100 200 හිඟා කන කැරියෝ. ඕක තමයි 100 200 හිඟා කන එකෙත් ඉන්නේ කොල්ලන්ගේ. ආශ්‍රය කරපු කොල්ලන්ගෙන් අහලා බලන්න. ආ අයිස් කියලා කොල්ලන්ට ලුණු දීලා ඕවා මේවා කැරියට කරලා මැවුම් 6 7 වල දාන්න ඕක ඔළුව පලලා තියෙන්නේ. ගල්කන්ද හන්දියෙන් ගහලා අකේවත් චණ්ඩිකම් කතා කරන්න බෑ. කාටද මන්ද වොයිස් එකක් දාලා මේ මගේ ගෑණි ඇඳුම් ගලවනවා කිව්වා විතරයි වීඩියෝ එක අයින් කර. වීඩියෝ එක අයින් කරේ මල්ලි අවිස්ක මල්ලි කියපු හින්දා. අපතයෝ ළඟ හින්දා සෙල්ලම ගඳ වර්ගය බෝ වෙයිද පරපුර වඳ යකු එක හැප්පෙන්න පිස්සුද.